ඔව්, හෙලෝ ගයිස්, මම ආදරෙන් පිළිගන්නවා අපේ SL Bat Inside YouTube channel එකට. අදත් මම අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයගොල්ලන්ට පෙන්නන්න. ඊයේ දවසේ මම රුපියල් 1000යි දාගත්තේ ඇකවුන්ට් එකට. 1000ක් දාගෙන පළවෙනි බෙට් එකම ලොස් ගියා 750ක් දාලා. ඊට පස්සේ මම ඉතුරු 250න් තමයි ගේම ගැහුවේ. බලන්න මේ 250 මම 2.08 ඔඩ් එකට දාලා 520ක් හදාගත්තා. ඊට පස්සේ ඒ 520න් 500ක් දැම්මා 2.2 2 2.13 ඔඩ් එකට දාලා 1065ක් හදාගත්තා. මම බෙට් එකට ගිහිල්ලාම පෙන්නන්නම්. පළවෙනි එකට මම දැම්මේ ෆුට්බෝල් එකක්. ඒක 4.5 අන්ඩ කියලා. ඒ වෙලාවේ මැච් තිබ්බේ නෑ ඒකයි. ඊට පස්සේ මේකෙත් දැම්මේ ෆුට්බෝල් එකක්. අර මැච් එකේම සෙකන්ඩ් හාෆ් එකට ඒකේ දැම්මේ 10 අන්ඩ කියලා. ඊට පස්සේ මං 1000ක් දැම්මා ඒත් ෆුට්බෝල් මැච් එක ගෝල 6 අන්ඩ කියලා. ඒ දිනපු සල්ලි වලින් මං වැඩි කරගෙන ආවේ. ආයේ 85 දාලා එක රිෆන්ඩ් ඇවිත් තියෙනවා. ඊට පස්සේ 1500ක් දැම්මා ගෝල 4 අන්ඩ කියලා මැච් එක ඒත් ෆුට්බෝල් එක ඒකත් වින් වුණා. ඊට පස්සේ මම දැම්මා ඒ සල්ලි ඔක්කොම ඇවිල්ලා 2573ක් තිබ්බා. ඒකම දැම්මා ක්‍රිකට් මැච් එකකට 202.5 අන්ඩ කියලා. ඒකට ආව 3859ක්. ඔව්. ඊට පස්සේ දැම්මා 3859ම දැම්මා නෙදර්ලන්ත මැච් නෙදර්ලන්ත නේපාල් මැච් එකේ නේපාලය ලකුණු 281.5 අන්ඩ කියලා. ඒ 236 ගැහුවේ ඒකත් හරි ගියා. ඊට පස්සේ මම දැම්මා ඒ 5866ම තමිල්නාඩු ප්‍රීමියර් ලීග් එකේ මුලින් ගහන ටීම් එක 186.5 අන්ඩ කියලා. 179 ගැහුවේ ඒක හරි ගියා. ඊට පස්සේ ඒ ආපු 9679ම දැම්මා නේපාල් නෙදර්ලන්ත මැච් එකේ ටීම් 2 නෙදර්ලන්ත නේපාල මැච් විනර් කියලා. ඒකට ආව 12340ක් ඔඩ් එක 1.275යි. ඊට පස්සේ අන්තිම බෙට් එක ඒ 12340ම දැම්මා වෙස්ට් ඉන්ඩීස් මැච් එකේ වෙස්ට් ඉන්ඩීස් ඉංග්ලන්ඩ් මැච් එකේ ඉංග්ලන්ඩ් 254.5 අන්ඩ කියලා. එංගලන්තේ ගැහුවේ 248ක් විතරයි. ඒ බෙට් එක වින් වුණා. දැන් ඔයාලට දකින්න ඇති මම රුපියල් 1000ක් ටොප් අප් කරගත්තේ. ඒ රුපියල් 1000න් තමයි මේ 20000 හැදුවේ. බලමු බෙට් කීයක් දාලා තියෙද කියලා, වින් වෙලා තියෙද කියලා. මෙතනින් දැන් පටන් ගත්තේ එකක් ලොස් වෙලා තියෙන පළවෙනි එකම. ඒකෙත් එකක් වින්, මේ අනිත් එක ගෝල ගහන්නේ කියලා දැම්ම එකක් ගහලා ඒකේ පරාද නැත රුපියල් 3800 ගණක් වෙනවා ඒකට. ඒතර ලොස් එකයි එකයි දෙකයි. බෙට් තුන මේක වැඩ නැහැ. බෙට් හතරයි බෙට් පහයි බෙට් හයයි බෙට් හතයි. බෙට් අටක් දාලා හතක් වින් එකයි ලොස්. අර ඒක ලොස් ගියේ ඔඩ් එක දැන් බලන්න මේ වින් ගියපු ඔඩ් එක වින් ගියපු ඔඩ් එක දෙකට වඩා අඩුයි. 1.8ට වඩා අඩු. පුට් තමයි වින් වුණේ. ලොස් ගියේ පුට් එක 3.2 එක. ඒකට අවදානම් බෙට් එකක් අර මං අර ගාන අඩු හින්දා තමයි වැඩියෙන් දැම්මේ. දැන් ගාන වැඩියෙන් ගහගෙන එන්න බලන්න මං ඔඩ් එක අඩු කරලා තියෙනවා. 1.5 1.6 1.4 1.3 වගේ ඔඩ් වලට බෙට් හතර පහක් දැම්මත් ඒත් රුපියල් 20,000ක් විතර හොයාගන්න හැබැයි ඒක නේ දැන් මං 500න් පටන් අරගෙන එහෙමම රුපියල් 20,608ක් තියෙනවා. දැන් මං මේක මේ විඩ්‍රෝවල් එකක් දාලා පෙන්නන්න හදන්නේ ලයිව්. ඔයගොල්ලන්ටත් පුළුවන් මේ වගේ මාත් එක්ක ගේම් එකක් ගහන්න. ඔයගොල්ලන්ට තියෙන මගේ VIP එකට ජොයින්ට් වෙන්න, ජොයින්ට් වෙලා මාත් එක්ක ගේම් එකක් ගහගන්න. ඔයගොල්ලන්ට තියෙන රුපියල් 10,000ක් හරි 15,000ක් හරි ඇකවුන්ට් එකට දාගන්න. රුපියල් 15,000 දාගත්ත කියලා හිතන්නකෝ ඔයගොල්ලෝ 5,000න් බෙට් කරන්න. ඒ කියන්නේ මම බෙට් එකක් දෙන්නේ සාමාන්‍යයෙන් බෙට් එක මැච් එක ඉනිමකට එක බෙට් එකයි. ඒ බෙට් එක දාගෙන ඉවරලා ඒ බෙට් එක වින් හරි ලොස් වුණාන් පස්සේ තමයි ඊළඟ බෙට් එක දෙන්නේ. බෙට් තුනම එකපාර දෙන්නේ නෑ. ඒක හින්දා ඔයගොල්ලෝ සල්ලි එකපාර නැති වෙන්නේ නෑ. අනිවාර්යෙන් බෙට් තුනක් එක ළඟ ලොවෙත් මේ වෙන්නේ කියන්නේ එකටම බෙට් තුනක් ලොවෙත් ලොස් යන්නේ නෑ. මේ දෙන විදිහෙන් එක බෙට් එකක් හදිසියෙන් ලොස් යයි. ඒත් මේ ලොකුට සෙල්ලම් ගහද්දි මං අප්සෙට් බෙට් දෙන්නේ නෑ. ෆේවරිට් බෙට් තමයි දෙන්නේ. මං 20,000ක් දැන් විඩ්‍රෝවල් එක දානවා. ඔයාලට මගෙන් ඩිපොසිට් විත්ඩ්‍රෝවල් ටික කරගන්න පුළුවන්. මං 1S cash agent කෙනෙක්. ඒ හින්දා ඒකත් ප්‍රශ්නයක් නෑ. මේ ඔන්න මං දැන් විත්ඩ්‍රෝවල් එක දෙම්ම. ඒකෙන් ඔයාලට තියෙන්නේ ගේම් එක ගහගන්න කැමති නම් ක්‍රෑෂ් ගේම් ඔය ඇවටාර් ගහලා ලොස් වෙනවට වඩා මේක ක්‍රිකට් කියන්නේ ලයිව් මැච්. ෆුට්බෝලුත් එහෙමයි. මං ෆුට්බෝල් මැච් වලට දාන්නේ ක්‍රිකට් මැච් නැතුනොත් තමයි ෆුට්බෝල් ක්‍රිකට් වලින් තමයි ලොකුට ගේම් ගහන්නේ. මං දැන් 20,000 වැරදිලා මං 2000 තමයි දාලා තියෙන්නේ. හරි අපි ඉතුරු 18,000 දාමුකෝ. බින්දුවක් අඩුවෙන් ඉඳලා තියෙන වැරදිලා. ඔයගොල්ලෝටත් ඉතින් අනිවාර්යෙන් ගේමක් ගහලා දෙනවා. මං මාසෙට මං කරන්නේ රුපියල් 5,000ක් වැනි සුළු මුදලක් පමණයි. ඔයගොල්ලෝට තියෙන්නේ රුපියල් 15,000ක් හොයාගෙන මාත් එක්ක ජොයින්ට් වෙන්න විතරයි. මම බෙට් දාන හැටි ඒ සියල්ලම ඔයගොල්ලෝට වීඩියෝ එක තප්පර 30ක වීඩියෝ දෙකක් ඔයාලට එවනවා. ඔයාලට තියෙන මේ වීඩියෝ දෙක බලලා බෙට් එක දාගන්න විතරයි. බෙට් එක වින් වෙලා තියෙනවා නම් කෙලින්ම ඔයාලගේ ඇකවුන්ට් එකට සල්ලි එනවා. ඔයාලා බලාගෙන ඉන්න ඕනේ නෑ කොහොමඩක්වත්. සාමාන්‍ය ක්‍රිකට් මැච් තියෙන්නේ ගොඩක් වෙලාවට ඇප්‍රූව් වෙලා තියෙනවා 20,000ම. මේ සාමාන්‍ය ක්‍රිකට් මැච් තියෙන්නේ හවස දෙකෙන් පස්සේ. ඉතින් අනිවාර්යෙන් දවසකට අනිවාර්යෙන් බෙට් හතරක් හරි තුනක් හතරක් අනිවාර්යෙන් දෙනවා. සමහර දවස් බෙට් හයක් වෙන්නම් පුළුවන්. දැන් ඊයේ මැච් ගොඩක් තිබ්බා ඒකෙන් බෙට් හයක් කරේ. නැත්නම් සාමාන්‍යයෙන් බෙට් හතරක් දැන් ඔන්න මගේ 20,600න් 20,000ක් අඩු වුණා. බෙට් හතරක් දෙනවා. ඒක කිසි ප්‍රශ්නයක් නෑ. ඒ හින්දා ඔයගොල්ලන්ට හැමදාම ගේමක් ගහගන්න පුළුවන්. ඔයගොල්ලෝ කැමති නම් ජොයින්ට් වෙන්න. ඔයාලට කරන්න තියෙන්නේ මට රුපියල් 5,000ක් ගෙවලා VIP එක බයි කරන්න තමයි තියෙන්නේ. දවසට අනිවාර්යෙන් බෙට් හතරක් දෙනවා. ෂුවර්ම බෙට් හතරක්. ලොස් ගියොත් ලොස් යන්නේ හදිසියේ එකයි, අනිත් තුන අනිවාර්යෙන් වින් වෙනවා. ගොඩක් දුරට බෙට් හතරම වින් වෙනවා. බෙට් හතරෙන් තුනක් දෙකක් එහෙම ලොස් යන්නේ නෑ. ඒ ගැන බය වෙන්න එපා. ඔයාලා හැමදාම ෆිට. මම කිව්වේ හදිසියෙන් ගියොත් බෙට් එක ලොස් යනවා කියලා. ඒ කියන්නේ හැමදාම හතරක් දෙනවා කියන එක නෙමෙයි. ඊයේ දැක්කනේ බෙට් 8ක් දැම්මා. ඒ වගේ බෙට් 6 7 8 වුණත් දෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් බෙට් 4ක් අඩුම දෙනවා. එහෙම තමයි මේක හදලා තියෙන්නේ. ඔයගොල්ලෝට මුකුත් කරන්න දෙයක් නෑ. ඔයාලට තියෙන්නේ කියන්නේ රුපියල් 20000 15000 දාගත්තොත් 5000 ගානේ බෙට් කරන්න විතරයි තියෙන්නේ. මම කෝඩ් එක දෙනවා. ඔයාලට තියෙන්නේ කොපි පේස්ට් කරන්න විතරයි. ක්‍රිකට් ගැන කිසි අවබෝධයක් තියෙන්න ඕනේ නෑ. මම කෝඩ් එකක් එවනවා. ඒක ඔයාගේ මෙන්න මේ 1S එකේ මෙන්න මෙතනට ගිහිල්ලා කොපි පේස්ට් කරන්න තියෙන්නේ. දැන් මම මේ මැච් එකක් ලයිව් බෙට් එකක් දාන්න කියලා බැලුවේ මේ වෙලාවේ මම මැච් එක යනවා මේකට බෙට් එකක් දාන්න. යනවා දැන් සල්ලි විත්ඩ්‍රෝ කරගත්තනේ 608. ඉතින් මම මේ ඔයාලට පෙන්වන්න නිසා බෙට් එකක් දාන්නේ. මෙන්න මෙහෙම 608 මෙතන ගහලා මං දැන් මේ තුන අඬ කියලා එතනින් ඔහොම බෙට් එක දාන්න තියෙන්නේ. ඊට පස්සේ මම ඒක ඔයාලට එවන්නේ මෙන්න මෙහෙම මේක එතනින් ටච් කරලා මේ මම මේ කෝඩ් එකයි ඊට පස්සේ මම දැන් මේ ඔයාගේ මේ එක කියලා හිතන්නකෝ මේ VIP එකට මේ මගේ ෆ්‍රී බෙටින් දෙන ගෲප් එකකුත් තියෙනවා. මෙන්න මෙහෙම අරගෙන මං ඒකේ අර බෙට් එක දාපු එකේ ස්ක්‍රීන්ෂොට් එකක් මෙහෙම දාන ඔයාලට බලා ගන්න හදිස්සියකවත්. ඊට පස්සේ මෙහෙම කෝඩ් එකත් අරන් කොපි කරලා දාලා මෙහෙම දාගන්න කියලා ඔයාලට දානවා. ඒ කියන්නේ බෙට් එක දාන වෙලාවක් දානවා. දැන් මෙතන පාන්දර හින්දා දාන්න නැහැ. මේ ඔයාලට ඊට පස්සේ තියෙන මේ මෙතනින් කොපි කරලා බෙට් එකට ගිහිල්ලා මෙහෙම කෝඩ් එක කොපි කරා. මම ඔයාලට දාන කෝඩ් එක ගෲප් එකට දාන කෝඩ් එක මෙහෙම කොපි කරා. ඔයාලට තියෙන 1S එකට ගිහිල්ලා 1S එකට ගියා. මෙතන මේ බෙට් ස්ලිප් එක ලෝඩ් බෙට් ස්ලිප් වලට ගියා. මෙතනින් කොපි පේස්ට් කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ අප්ලෝඩ් දුන්නා. ඒක දැන් ඔන්න මම දීපු බෙට් එක ඔයගොල්ලෝ කෙලින්ම මේකට ආවා. ඊට පස්සේ ඔයාලට තියෙන මෙතන ගාන 1000 හරි 2000 හරි දෙයිදලක 5000න් හරි ගහන කියලා ඔහොම ගැහුවම මෙතන බෙට් එක දුන්නා. එච්චරයි. දැන් මගේ ඇකවුන්ට් එකේ සල්ලි නැති හින්දා මේක වැටෙන්නේ නෑ. මේ නැත enough pound of the account කියලා වැටෙනවා. මේ සල්ලි නෑ කියලා වැටෙන්නේ නැත්නම් බෙට් එක වැටෙනවා. එච්චරයි. මේ අර මම දාපු බෙට් එක දැන් වින් වෙලා තියෙන්නේ. ඔයගොල්ලන්ට මම පෙන්නුවා මේ 308 608ක් දාපු බෙට් එක. ඒක වින් වුණා. මේ දිනේ වින් වුණේ එක ස්ක්‍රීන්ෂොට් එක මම දැන් මේ ගෝල තුනට වඩා අඩුවෙන් ගහනවා කියලා ගෝල දෙකයි ගැහුවේ. 608ක් දැම්මා රුපියල් 905ක් තියෙනවා. මං ඔයාලට ඔන ලයිව් බෙට් එකකුත් දාලා පෙන්නුවා. ඒ වගේම තමයි අර අනිත් බෙටුත් ඔක්කොම මං ලයිව් දාන බෙට් දාපු බෙට් ඔක්කොම වින් වුණා. ඔයාලට මේ වගේ ගේමක් ගහගන්න ඕන නම් ඔයාලා රුපියල් 10,000ක් හරි 15,000ක් හරි ඇකවුන්ට් එකට දාගෙන ජොයින්ට් වෙන්න. 10,000ක් දාගත්තොත් ඔයගොල්ලෝ 3000න් බෙට් කරන්න. එකපාරකට එක බෙට් එක ඇදෙන්නේ. ඒ බෙට් එක වින් වුණාම වින් වුණා හරි ලොස් වුණා හරි ඒ බෙට් එක වුණාම තමයි ඊළඟ බෙට් එක දෙන්නේ. ඒ හින්දා දාන ඔයා දාගන්න සල්ලි ඔක්කොම එකපාර ලොස් වෙන්නේ නෑ. ඒ කියන්නේ බය වෙන්න එපා. ඔයාට 10,000ක් දාගත්ත කියන්නේ ඔයාට අනිවාර්යෙන් දවසට රුපියල් 10,000ක් හෝ ඊට වඩා වැඩි ගාණක් ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ලොස් නොවි. අන්න ඒකයි වැදගත්ම දේ.. ඔයාලට කිසිම දෙයක් කරන්න දෙයක් නෑ. මම ඔයාලට කෝඩ් එක එවනවා අර ඉස්සෙල්ලා එව්වෝ වගේ ඔයාලට තියෙන මේ කෝඩ් එක කොපි පේස්ට් කරගෙන බෙට් එක දාගන්න විතරයි. මං මාසෙටම අය කරන්නේ රුපියල් 5000ක් විතරයි. දවසට බෙට් 4ක් අඩුම දෙනවා. උපරිම බෙට් 6ක් 7ක් වෙන්නත් පුළුවන්. ගොඩක් වෙලාවට හවස 2කින් පස්සේ තමයි බෙට් දෙන්නේ. රෑ 9 10 වෙනකන් දෙනවා. ඔයාලට හොඳ ගේමක් ගහගන්න පුළුවන්. බය නැතුව රුපියල් ලක්ෂ දෙක තුනක් මාසෙට 10,000 ගානේ ඇකවුන්ට් එකේ තියාගෙන ගියොත් අනිවාර්යෙන්ම ඔයාලට ලක්ෂ දෙක තුනක් හොයාගන්න පුළුවන්. මම රුපියල් 1000න් තමයි 20,000ක් කරගත්තේ එක දවසට. ඉතින් 10,000ක් තිබුණොත් ඉතින් කොහොමද කියලා ඔයාලට හිතාගන්න නෑ. දැන් 10,000ක් වගේ මට තිබුණා නම් මං අද ඇකවුන්ට් එක රුපියල් ලක්ෂයකට වඩා අප් කරනවා. ඔයගොල්ලෝ එහෙම ගහන්න යන්න එපා. ඔයාලා සමාන ගානින් ගහගෙන යන්න. එහෙම වුණොත් ඔයාලා හැමදාම ප්‍රොෆිට්. කැමති කට්ටිය මට මැසේජ් එකක් දාන්න. මාසෙටමයි කියමු රුපියල් 5000ක් පමණයි. තව රුපියල් 10,000ක් ඔයගොල්ලෝ ඇකවුන්ට් එකට දාගන්න. රුපියල් 500,000 ගහලා නම් කිසිම තේරුමක් නෑ. අඩුම රුපියල් 3000ත් 5000ත් අතර බෙට් එකක් දාන්න ඕනේ. තව බෙට් දෙකකට විතර සල්ලි තියාගත්තා නම් හොඳටම ඇති. සත පහකටවත් බය වෙන්න එපා. සුපිරි ගේමක් ගහගන්න පුළුවන්. මගේ YouTube channel එක subscribe කරන්න. මම WhatsApp link එකක් දාලා තියන්නම්. හරි, අපි ඊළඟ වීඩියෝ.